12:45 මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය මොහන් පෙරේරා, ප්‍රකාශය TDKA ජයන්ත. පොහොර උද්ඝෝෂණ පිටුපස විපක්ෂ දේශපාලන ක්‍රියාකාරීන් සහ කෘෂි රසායන මාෆියාව සිටින බව හඳුනා ගැනේ. රජයේ සහතික මිලට සහල් අලෙවි කරන්නේ නම් සහල් ආනයනය නොකිරීමට රජයේ සූදානම්. අසත් සාලිටේරෙහිව අධිචෝදනා ගොනු කෙරේ. ඩෙල්ටා ප්‍රභේදයේ තවත් ආසාදිතයෙකු කහතුඩුවෙන්. අධ්‍යයන පොදුසහතික පත්‍ර උසස් පෙළ විභාගය ඔක්තෝබරයේදී ස්ථිරයි. කොරෝනා බලපෑමට ලක් වූ ජනතාව වෙනුවෙන් මේ දක්වා රජයේ වැය කර ඇති මුදල රුපියල් කෝටි 26,000 ඉක්මවයි. ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා රෝහල් වලින් කොවිඩ් එන්නත්. මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘති අධීක්ෂණය කිරීමේ වැඩපිළිවෙලක්. ඇමරිකාව යලි ඉරාකයේ සහ සිරියාවේ ත්‍රස්ත ඉලක්ක වෙත පහර දී. කුසල් මෙන්ඩි සහ නිරෝෂන් දික්කල්ල එංගලන්තයේ ජෛව බුබුලෙන් මිදී අයාලේ යති. ඔවුන් දෙදෙනා යලි ශ්‍රී ලංකාවට කැඳවීමේ තීරණයක්. රසායනික පොහොර නොමැති බවට ගෙනන ප්‍රචාරයේ කුමන්ත්‍රණයක් බව ඇමති මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසයි. මෙය සැබවින්ම ගොවි ගැටලු මුල් කර ගනිමින් සිදු නොවන්නක් බව පැහැදිලි වී තිබේ. යලකන්නේ පොහොර බෙදා දීමේ වැඩපිළිවෙල හා මහකන්නේ පරිසර හිතකාමී කාබනික් ගොවිතැනට ගොවියාගේ සූදානම් පිළිබඳව සොයා බැලීමට ඇමතිවරයා මඩකලපුව හා පොළොන්නරුවේ කළ සංචාරවලදී මේ බව තහවුරු වී තිබේ. අරලගන්විල ප්‍රදේශයේ අක්කර 20,000ක සියලු වගා බිම්වලට රජයේ සහනාධාර පොහොර නියමිත පරිදි ලබා දී ඇත. අරලගන්විල ජනතාව කාබනික පොහොර සඳහාද දැන් නැඹුරු වෙමින් සිටී. ඒ සඳහා දැන්ටමත් තම කුඹුරුවල කොම්පෝස් පොහොර නිෂ්පාදනය ආරම්භ කර තිබේ. අමතර භෝග සඳහා පොහොර ලබා දීමට ලක් පොහොර ආයතනය ක්‍රියා කළේය. පොහොර නොමැති බවට ප්‍රචාරයක් සිදු කරන්නේ දේශපාලන වශයෙන් සම්බන්ධතා ඇති පිරිසකි. පොහොර උද්ඝෝෂණ පිටුපස මෙම විපක්ෂ දේශපාලන ක්‍රියාකාරීන් සහ කෘෂි රසායනික මාපියාව සිටින බවද හඳුනාගෙන ඇත. කාබනික පොහොර වගාව දීර්ඝ කාලයක් මුළුල්ලේ ජනතාව ජාතික සංවිධානයේ ඉල්ලා සිටි කාරණයක් බව මහාචාර්ය පූජ්‍ය ඉන්දුරාකාරේ ධම්මරතන ස්වාමින් වහන්සේ පවසති. මෙය මීට පෙර ආණ්ඩුවලින්ද ඉල්ලා සිටියත් ඉටු නොවින. නව වැඩසටහන මගින් රටට ආවේනික පොහොර සම්ප්‍රදායක් ඇති කර ගැනීමට හැකියාව ලැබේ. රසායනික පොහොර තහනම් කිරීමට ජනාධිපතිතුමාගත් එඩිතර තීරණය සියලු දෙනා අගය කළ යුතුය. එය සාර්ථක කර ගැනීමට ජනතාවගේ මෙන්ම නිලධාරීන්ගේ සහාය ලැබිය යුතු බවද උන්වහන්සේ කියා සිටිති. අතීතයේ පොහොර පිළිබඳ ඥාණය නැවත ජනතාවට ලබා දීම කළ යුතුව තියෙනවා. ජනතාව ඒ සඳහා පෙළඹ විය යුතුව තියෙනවා. හැමතැනම වැවිලා තියෙන මාන, පාසි, ජපන් ජබර නිකරුණේ නාස්ති නොවෙන්න කලින් ඒවයින් ප්‍රයෝජනයට ගත යුතුව තියෙනවා. තවදුරටත් ඇකේෂියා වෙනුවට ඒවා කපලා දාලා ග්ලයිසීරියා වගාව ආරම්භ කළ යුතුව තියෙනවා. ඒ සඳහා කෘෂි කර්ම දෙපාර්තමේන්තුව හෝ ගොවිජන සේවා දෙපාර්තමේන්තුව හෝ ඒවා දාලා අමාත්‍යාංශ බලධාරීන්, වෘත්තිකයින් සහ විද්වතුන් ඒ සඳහා ක්‍රියාත්මක විය යුතුව තියෙනවා. ජනතාව ඒ සඳහා පෙළ ගැස්විය යුතුව සහ පුහුණු කළ යුතුව තියෙනවා. දිස්ත්‍රික් ආශ්‍රිතව, මැතිවරණ කොට්ටාස ආශ්‍රිතව හා ගම් ආශ්‍රිතව මේ පොහොර නිෂ්පාදනය ආරම්භ කළ යුතුව තියෙනවා. ජනාධිපතිතුමාගේ සිහිනේ සැබෑවක් වෙන්නට නම් මේ තත්ත්වයේ පිළිබඳව කටයුතු කළ යුතු තියෙනවා. ඊට අමතරව ලංකාවේ පොහොර ධාරිතාව හා අවශ්‍යතාව පිළිබඳ සංගණනයන් ගත යුතුව තියෙනවා. රජයේ සහතික මිලට සහල් අලෙවි කෙරෙන්නේ නම් සහල් ආනයනය නොකරන බව ඇමති ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසයි. සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය අනුව රජයේ අපේක්ෂාව සහල් ආනයනය නොකර සිටීමයි. එහෙත් පවතින තත්ත්වය යටතේ පාරිභෝගිකයාට දැරිය නොහැකි අසාමාන්‍ය මිල ගණන් යටතේ වෙළඳපොලේ සහල් අලෙවි වේ. ඇතැම් සහල් මෝල් හිමියන් වී තොග සංගවමින් කෘත්‍රිම සහල් හිඟයක් මවා ඇත. වත්මන් රජයේ බලයට පත්වීමත් සමග ගොවින්ට අවශ්‍ය පොහොර, ජලය මෙන්ම නිෂ්පාදන අලෙවි කර ගැනීමට වෙළඳ ප්‍රද සකසා දී තිබේ. වී කිලෝවක් සඳහා සහතික මිලක් ප්‍රකාශයට පත් කර ඇත. ගොවින්ට විශාල සහනාධාර ලබා දී ඇතත් වර්තමානයේදී සතොස හැරුණු විට අනිකුත් සෑම අලෙවි සැලක්ම සහල් මිල ඉහළ නංවා ඇත. රජයේ පාලන මිල ඉක්මවා සහල් අලෙවි කරන අයට එරෙහිව පනවන ලද දඩ මුදල රුපියල් ලක්ෂයක් දක්වා වැඩි කිරීමට පාරිභෝගික කටයුතු අධිකාරී පනත සංශෝධනය කිරීමටද රජය බලාපොරොත්තු වේ. ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය මීට වසර 2කට පෙර කාබනික ගොවිතැන සඳහා උනන්දු බව අධිකාරියේ අධ්‍යක්ෂ ජනරාල් කීර්ති කොටගම මහතා පවසයි.
ඒ සඳහා මුරගහයන ගුරුවෙල ප්‍රදේශයේ අක්කර 4000ක කාබනික වගාවක් ආරම්භ කර තිබේ. එම වගාවේ ප්‍රතිඵල හා සක්‍රියත්වය ඉතා ඉහළය. මෙරට භූමියට උචිත වන්නේ කාබනික පොහොර වගා බවද ඒ මහතා කියා සිටී. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. ඉකුත් මාර්තු මාසයේදී ආන්දෝලනාත්මක මාධ්‍ය සාකච්ඡාවක් පවත්වා මතභේදයට තුරු දුන් ප්‍රකාශයක් සිදු කළ අසත් සාලි මහතාට එරෙහිව කොළඹ මහාධිකරණය හමුවේ අධිචෝදනා ගොනු කෙරේ. නීතිපතිවරයා මේ බව ශ්‍රේෂ්ඨ අධිකරණයට දැනුම් දුන්නේය. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත හා එක්සත් ජාතීන්ගේ සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් පිළිබඳ සම්මුති පනත යටතේ මෙම චෝදනා ගොනු කර ඇත. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට සිටින තමාව මුදාහරින්න ඉල්ලීමක් අසත් සාලි මහතා ඉදිරිපත් කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම අද ශේෂ්ඨ අධිකරණය හමුවේ කැඳවූ අවස්ථාවේදී මෙම තොරතුරු අනාවරණ විය. මේ වසරේ අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය ඔක්තෝබර් මාසයේදී පැවැත්වෙන බව අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතා පවසයි. ඒ සම්බන්ධයෙන් තවදුරටත් අදහස් දක්වන ලේකම්වරයා මේ වෙලාව වෙනකොට අධ්‍යාපන අමාත්‍යාංශයේ ගරු අමාත්‍යතුමා නිවේදනය කරලා තියෙන්නේ අපොස උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් මාසයේ 4 වෙනිදා ආරම්භ කරලා ඔක්තෝබර් මාසේ 31 දක්වා තමයි කියන්නේ. ඒකට ඒ තත්ත්වය තමයි දැනට තියෙන්නේ. යම්කිසි වෙනසක් වුණත් අධ්‍යාපන අමාත්‍යාංශය කරු ඇමතිතුමා එස නිර්දේශ කරાવી වෙනසක් තියෙනවා නම් දැනට මේ විදිහට තමයි තියෙන්නේ. ඉකුත් වසරේ මාර්තු මාසයේ සිට කොරෝනා හේතුවෙන් බලපෑමට ලක් වූ ජනතාව වෙනුවෙන් රජය රුපියල් කෝටි 26000ක් වැය කර ඇති බව මුදල් අමාත්‍යාංශය සඳහන් කරයි. PCR හා ඇන්ටිජන් පරීක්ෂණ කොරෝනා ආසාදයන්ට ප්‍රතිකාර කිරීම හා මධ්‍යස්ථාන ඉදිකිරීම සෞඛ්‍ය උපකරණ මිලදී ගැනීම වෙනුවෙන් අදාළ මුදල් වැය කර තිබේ. කොරෝනායිනත් මිලදී ගැනීමේදී විශාල වැයක් දැරීමට රජයට සිදු වී ඇත. වෛරසය තවදුරටත් ව්‍යාප්තියෙන් පවතින බැවින් ඉදිරියේදීත් සෞඛ්‍ය පහසුකම් වෙනුවෙන් තවත් විශාල මුදලක් වැය කිරීමට සිදු වී තිබේ. ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා රට පුරා ඇති ප්‍රධාන රෝහල් වලින් එන්නත් ලබා දීමේ වැඩසටහන අද සිට ආරම්භ කරන බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය සඳහන් කරයි. එන්නත් කරන වැඩසටහන මේන් තවත් වේගවත් වේ. පළමු අදියරේදී වයස අවුරුදු 60 ඉක්ම වූ පුරවැසියන්ට පමණක් රෝහල් වලින් එන්නත් ලබා දීම සිදු කෙරේ. ඒ සඳහා තම ජාතික හැඳුනුම්පත ඉදිරිපත් කළ යුතුය. ඩෙල්ටා ප්‍රභේදය ආසාදිත තවත් අයෙකු කහතුඩුව ජයලියගම ප්‍රදේශයෙන් හඳුනා ගැනේ. කොම්පඤ්ඤ වීදියේ ඉදිකිරීම් ආයතනයක මේ පුජ්‍යලයා සේවය කරයි. ඔහුව පොළොන්නරුව කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත යොමු කර ඇත. පවුලේ සියලු දෙනාද තවත් අසල්වැසි පවුල් 50ක්ද නිරෝධායනට ලක් කර තිබේ. එම නිවසති ප්‍රදේශයට සංචරණ සීමාද පනවා ඇත. දැනට රට තුළ ක්‍රියාත්මක සංවර්ධන ව්‍යාපෘති කඩිනමින් අවසන් කිරීමටත් අලුත් ඒවා ආරම්භ කිරීමටත් රජය සූදානමින් සිටින බව ඇමති ප්‍රසන්න රණතුංග මහතා පවසයි. ජනතාව පීඩාවට පත් කරමින් මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමට රජයේ සූදානම් නොමැත. මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘති අධීක්ෂණය සඳහා විශේෂ වැඩපිළිවෙලක් සකස් කෙරේ. මුදල් අමාත්‍යාංශය හරහා අදාළ ව්‍යාපෘතිවල ප්‍රගතිය සොයා බලා කැබිනට් මණ්ඩලය දැනුවත් කිරීමට ක්‍රියාමාර්ග ගෙන ඇත. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. බැසිල් රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුවට පැමිණීම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන් ඒකමතිකව අනුමත කර ඇතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී මధుර විතානගේ මහතා පවසයි. 2005 වසරේ සිට දශකයකට ආසන්න කාලයක් රටේ ආර්ථිකය ගොඩනැගීමට ඔහු විශාල කාර්යභාරයක් ඉටු කළේය. වර්තමානයේ එවැනි සංවර්ධනයක් අපේක්ෂා කරන්නේ නම් ඒ මහතා දැනට වඩා හොඳින් රජයේ කටයුතු වලට සම්බන්ධ වීම අත්‍යවශ්‍ය බව ඔහු කියා සිටී. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශක්ති හඬ අවධානය පිණිසයි. ගාල්ල දිස්ත්‍රික්කයේ රජයේ සතු ගොඩනැගිලි කිහිපයක්ම කිසිදු ප්‍රයෝජනයක් නොගෙන අතහැර දමා ඇතැයි ප්‍රදේශවාසීහු කියති. පාසැල් ජනසලු ආයතන ඇතුළු ආයතන රැසක ගොඩනැගිලි ඒ අතර වෙයි. මේවාට ජලය විදුලිය ඇතුළු වෙනත් සනීපාරක්ෂක පහසුකම්ද පවතී. විවිධ හේතු නිසා මෙම ආයතන වසා දමා තිබේ. ඇතැම් ගොඩනැගිලි ඝන කැලෑවෙන් වැසී ගොස් ඇත. ඒවා ප්‍රයෝජනවත් කටයුත්තක් සඳහා භාවිතයට ගන්නා ලෙස ජනතාවගේ ඉල්ලීම වී තිබේ. ගාල්ල දිස්ත්‍රික් ලේකම්තුමනි, දකුණු පළාත් ආණ්ඩුකාරතුමනි, මේ ඔබේ අවධානයට.
විදෙස් පුවත්. ඇමරිකාව යළිත් ඉරාකයේ සහ සිරියාවේ සටන්කාමීන්ගේ ඉලක්ක වෙත ගුවන් ප්‍රහාර ආරම්භ කරයි. අවිගබඩා ඉලක්ක කර ගනිමින් මෙම ප්‍රහාර සිදු කරන බව ඇමරිකානු හමුදා පවසයි. තමාගේ මූලික වගකීම ඇමරිකානු ජනතාව ආරක්ෂා කිරීම බැවින් මෙම ත්‍රස්ත සංවිධානය විනාශ කිරීම යුගයේ අවශ්‍යතාවක් බව ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් මහතා කීවේය. ඉරාක් ආගමැති ඊජිප්තු ජනපති සහ ජෝර්දානයේ රජු බැග්ඩැඩ් නුවරදී හමු වී සාකච්ඡා කළහ. ආරක්ෂක සහයෝගිතා සහ කලාපීය ස්ථාවරත්වයේ ඉහළ නැංවීම මෙහිදී මූලික විය. කලාපීය ජනතාවට වැඩි ප්‍රතිලාභات කර දීමට අන්‍යෝන්‍ය එකමුතුකම වැදගත් බව ඉරාක් අගමැති මුස්තාෆා අල් කත්මි මහතා සඳහන් කළේ. හොටවැල්තුණු මුහුණ දී ඇති ප්‍රධානතම අභියෝගය වන්නේ COVID-19 වසංගතයයි. දුෂ්කර ආර්ථික තත්ත්වය සහ ත්‍රස්තවාදයේ ඒ අතර ප්‍රධාන තැනක් ගනී. ඔස්ට්‍රේලියාවේ කොවිඩ් ප්‍රතිකාර කමිටුව අද හදිසි රැස්වීමක් කැඳවා තිබේ. ඔස්ට්‍රේලියාව පුරා ඩෙල්ටා ප්‍රභේදයේ පැතිර යාම හේතුවෙන් සිඩ්නි නගරයේ ප්‍රදේශ කිහිපයකට අගුළු දැමීම සිදු කර තිබේ. අගමැති ස්කොට් මොරිසන්ගේ සභාපතිත්වයෙන් යුත් ජාතික ආරක්ෂක කමිටුවද අද රැස්වන බව සඳහන් වේ. එහිදී රට ප්‍රධාන වෛද්‍යවරයා අගමැතිවරයා ඇතුළු එම කමිටුව දැනුවත් කරනු ඇත. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. කටුනායක ගුවන්තොටුපළේ දුරස්ථ යාන්ත්‍රාංගනය සහ බැරෑරුම් පත ඉදිකිරීම ලියුත් පැකේජ් B ව්‍යාපෘතියේ වැඩවලින් 94%කට ආසන්න ප්‍රමාණයක් අවසන් වී තිබේ. ලබන සැප්තැම්බර් වන විට එහි කටයුතු සම්පූර්ණයෙන් අවසන් කෙරේ. මේ සඳහා ජපන් රජය මෙන්ම ශ්‍රී ලංකා රජයද ප්‍රතිපාදන සපයා ඇත. මහින්ද රාජපක්ෂ මහතා ජනාධිපතිව සිටි අවදියේ මෙහි ඉදිකිරීම සැලසුම් කර තිබින. ඒත් යාපාන රජයේ නිසි අධීක්ෂණයක් නොමැතිවීම නිසා මෙහි කටයුතු ප්‍රමාද විය. ක්‍රීඩා පුවත්. ගලන්තේ සංචාරයේ ශ්‍රී ලංකා එක්දින කණ්ඩායමේ කුසල් මෙන්ඩිස් සහ නිරෝෂන් දික්වැල්ල ජයබුබුලින් මිදී රාත්‍රී කාලයේ ඩර්හැම්හි වීදි සංචාරය කරන ආකාරය දැක්වන වීඩියෝවක් සමාජ ජාල අතර හුවමාරුවෙමින් පවතී. තරගාවලිය අන්ත පරාජයට ලකුවත් ඔවුන් දෙදෙනා කිසිදු තැකීමක් නොකර විනෝදකාමීව හැසිරෙන ආකාරය දක්නට ලැබේ. ඔවුන් දෙදෙනා එලි ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කර ඇත. මේ සම්බන්ධයෙන් කළමනාකරුගෙන් වාර්තාවක් හැඳවීමටද නියමිතයි. ඔවුන් විනය විරෝධී ආකාරයෙන් ක්‍රියා කර ඇති බව තහවුරු වුවහොත් උපරිම විනය ක්‍රියාමාර්ග ගැනීමට ක්‍රිකට් ආයතනය බලාපොරොත්තු වේ. මේ අතර ශ්‍රී ලංකාවත් සමග එක්දින තරඟාවලිය පූර්ණ ලෙස ජය ගැනීම කණ්ඩායමේ අනුමත බව මෙරට පැමිණෙන ඉන්දිය කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු වන රාහුල් ඩ්‍රාවිඩ් පවසයි. මේ ක්‍රීඩකයන්ට පුහුණුවක් ලබා දෙන තරඟාවලියක් නොවන බව ඔහු කියා සිටී. කණ්ඩායමට තුලත් කර ඇත්තේ ඕනෑම අවස්ථාවක ඉන්දිය කණ්ඩායමට කැඳවිය හැකි ප්‍රබල ක්‍රීඩකයින්ය. ලබන ඔක්තෝබර් මාසයේ ආරම්භන ඕවර් 20 ලෝක කුසලාන් ක්‍රිකට් තරගාවලියට පෙර ඉන්දිය කණ්ඩායම මුහුණ දෙන අවසන් ඕවර් 20 තරගාවලියද මෙය වේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB ගෞරව ප්‍රශංසා. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. SLT මොබිටෙල් සිය සේවා කටයුතු තවදුරටත් ශක්තිමත් කරයි. වසංගත තත්ත්වය ආරම්භයේ පටන් මේ දක්වා ජාතික ඩේටා එල්ලුම දෙගුණයක් බවට පත් වී තිබේ. එම අවශ්‍යතාව සපුරාලීමටද ක්‍රියා කර ඇතැයි සමාගම කියයි. අධිවේගී බ්‍රෝඩ්බෑන්ඩ් ජාල සහ 4G සබඳතා පුළුල් කිරීම සඳහා අවශ්‍ය යටිතල පහසුකම් සංවර්ධනයට සමාගම පසුගිය වසර කිහිපයේදී වාර්ෂිකව රුපියල් බිලියන 25ක් ආයෝජනය කර තිබේ. මේ නිසා වේගවත් අන්තර්ජාල සේවාවක් ලබා දීමට හැකි වී තිබේ. තම මෙහිවරේ තවත් අධීරක් ලෙස SLT මොබිටෙල් සමාගම ගමට සංනිවේදනය ගම සමග පිළිසඳර වැනි ජාතික මට්ටමේ වැඩසටහන් සඳහා දායකත්වය ලබා දෙමින් ග්‍රාමීය ප්‍රදේශ වෙත ශක්තිමත් සම්බන්ධතාවක් ලබා දීම වෙනුවෙන් කැප වී සිටී. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ රට වෙනුවෙන් විශිෂ්ට සේවයක් සිදු කළ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් වූ ඔබට පිදෙන උත්තමාචාරයක් ලෙස ජාතික ඉතිරි කිරීමේ බැංකුව NSB ගෞරව ප්‍රශංසා හඳුන්වා දුන්නා. දැන් NSB ගෞරව ප්‍රශංසා සමගින් 6.75ක අවම පොලියක් යටතේ මිලියන 5ක් දක්වා ණය මුදලක් පැය 2කින් ලබා ගන්න. විශ්‍රාමික රාජ්‍ය සේවක ඔබට වයස අවුරුදු 75 දක්වා ගෙවීමේ පහසුකම්ද සහිතයි. ග්‍රිබ් වාර්තා අනවශ්‍යයි. NSB ගෞරව ප්‍රශංසා ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත්
ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. දකුණු පළාතේ සත්ව පාලනය දැන් සාර්ථකව සිදුවන බව දකුණු පළාත් සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුව සඳහන් කරයි. ඒ අනුව සත්ව පාලනය සඳහා කැමැති පුද්ගලයන් වෙනුවෙන් කුකුළු පැටවුන්, එළු පැටවුන්, කිරිගාව පැටවුන් ලබා දීම ආරම්භ කර ඇත. සත්ව පාලනය සඳහා අවශ්‍ය යටිතල පහසුකම් ලබා දීමට ආධාර ලබා දීමද සිදුවිය. ආර්ථික පුවත් ආවරණය වසන්තයනේ. ඇයි මල්ලි? මොකද හදිස්සිය? නෑ අයියේ ඉතින් සල්ලි තමයි හදිස්සිය. ඇත්තද? හැබැයි සල්ලි හදිස්සි උනාට මල්ලි හදිස්සි වෙන්න එපා. ඕනම LOLC Finance ශාඛාවක ත්‍රිවිධ එකේ පොත තියලා එවලේම සල්ලි ගන්න. LOLC Finance වීල් පොතට කෑෂ්. වීල් පොතට එවිලෙම කෑෂ් අතට. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සොරැකීම. ඌව පළාතේත් මඩකලපු අම්පාර වවුනියාව සහ මුළතු දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. බස්නාහිර, සබරගමු සහ එවම් පළාත්වලත් ගාල්ල, මාතර, මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවලත් වැසි ඇතිවේ. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සොරැකීම. යලි සිරස්තල පොහොරුද්ඝෝෂණ පිටුපස විපක්ෂ දේශපාලන ක්‍රියාකාරීන් සහ කෘෂි රසායන මාපියාව සිටින බව හඳුනා ගැනේ. රජයේ සහතික මිලට සහල් අලෙවි කරන්නේ නම් සහල් ආනයනය නොකිරීමට රජයේ සූදානම්. අසත් සල්ට එරෙහිව අධිචෝදනා ගොනු කෙරේ. ඩෙල්ටා ප්‍රභේදයේ තවත් ආසාදිතයෙකු කහතුඩුවෙන්. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය ඔක්තෝබරයේදී ස්ථිරයි. කොරෝනා බලපෑමට ලක් වූ ජනතාව වෙනුවෙන් මේ දක්වා රජය වැය කර ඇති මුදල රුපියල් කෝටි 26,000 ඉක්මවයි. ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා රෝහල් වලින් කොවිඩ් එන්නත. මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘති අධීක්ෂණය කිරීමේ වැඩපිළිවෙලක්. ඇමරිකාව යලි ඉරාකයේ හා සිරියාවේ ත්‍රස්ත ඉලක්ක වෙත පහර දෙයි. කුසල් මෙන්ඩිස් සහ නිරෝෂන් දික්වැල්ල එංගලන්තයේ ජෛව බුබුලෙන් මිදී අයාලේ යති. ඔවුන් දෙදෙනා යලි ශ්‍රී ලංකාවට කැඳවීමේ තීරණයක්. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවි ඔස්සේද ඔබට සවන් දිය හැකියි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට